ආයුබෝවන් KK YouTube channel එකේ Premium Pro for Beginner series එකේ අන්තිම කොටසට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. කලින් ආපු කොටස් දෙක බලලා නැති අයට මේ උඩ link එකෙන් බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු අපේ වීඩියෝ එකට audio එකක් add කරගන්නේ කොහොමද කියලා. ඉස්සලා වගේම අපි වීඩියෝ එකක් add කරගත්තා වගේම අපේ timeline එකට අපේ audio එකේ in point එක out point එක දාලා add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන audio track එක ඉස්සරහන් double click කරලා අපිට මේ track එක expand කරගන්න පුළුවන්. ඒතර මෙතන පේන ඇති අපේ audio එකේ left channel එක right channel එක දෙකම තියෙනවා. ඒ අතර මෙතන මැද පේනවා ඇති ඉරක් තියෙනවා. අන්න අපිට ඒ line එක උඩටයි පල්ලෙහාටයි ගෙනියලා අපේ volume එක නස් කරගන්න පුළුවන්. උඩට ගෙනියලා volume එක වැඩි කරගන්නත් පල්ලෙහාට ගෙනියලා volume එක down කරගන්නත් අපිට පුළුවන්. ඒ වගේම අපිට අවශ්‍ය තැන්වලදී volume එක අඩු වැඩි වෙන විදිහට හදා ගන්නත් පුළුවන්. ඒක අපිට කරන්න පුළුවන් වෙන්නේ key frames use කරලා. අපිට මෙන්න මෙහෙම ඉස්සරහට ඇවිල්ලා title එක ඉවර වෙන තැනට ඇවිල්ලා මෙහෙම උඩ effect controls panel එකට ගියාම මෙතන තියෙන volume කියලා එකක්. volume එකේ මෙතන පේනවා ඇති animation එක ඔන්නලා තියෙනවා. මෙතනින් අපි add keyframe button එක ඔබලා keyframe එකක් දාගන්න. ඔයගොල්ලෝ පේනවා මෙතන keyframe එකක් හැදලා තියෙනවා. ඊට අපි ආයෙත් වීඩියෝ එකේ මුලටම ගිහින් මෙතන audio level එක අඩු කරනවා. මරින 287ටම අඩු කරගත්තා. ඒ කියන්නේ අපේ sound එක නැති වෙන තරමටම අඩු කරගත්තා. දැන් අපි මේක play කරොත් මේක gradually හිමීට තමයි වැඩි වෙන්නේ. අපිට අවශ්‍ය point එකට ආවට පස්සේ මෙන්න එහෙම වැඩි වෙනවා. ඔයගොල්ලෝ පේනද මෙතන එහෙම slope එකට ගානට ඇවිල්ලා තියෙන වැඩි වෙන විදිය. ඊපස්සේ මම තව පොඩ්ඩක් ඉස්සරහට ගිහින් මේ හරිය තව keyframe එකක් add කරගන්නවා. ඒ keyframe add කරලා මෙතනින් ආය sound එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. මේ විදිහට අපිට ඕන තැන්වල keyframes use කරලා අපේ volume එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ දාගත්තු keyframes වල තියෙන volume එක විතරක් මෙහෙම උඩට පල්ලෙහාට කරලා වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ දාලා තියෙන keyframe එකට click කරලා අපේ keyframe එක ඕන තැනකට move කරගන්නත් පුළුවන්. ඊට පස්සේ අපේ audio එක video එක end end drag කරලා trim කරගමු. ඊට පස්සේ මෙතන අන්තිම කොටසේ අපි ආයෙත් volume එක down කරගමු. volume එක fade වෙලා යන විදිහට අපිට හදා ගන්න පුළුවන්. මෙහෙම අන්තිම point එකට මෙතන play head එක ගෙනල්ලා මෙතනින් decibel අඩු කරාගත්තම මෙතන volume එක උඩේ නම් පල්ලෙහාට මෙහෙම අඩු වෙගෙන යනවා. කියන්නේ video එක ඉවර වෙනවත් එක්කම audio එක fade out වෙලා යනවා. දැන් අපේ video එකේ editing වැඩ ඔක්කොම ඉවරයි. දැන් අපි බලමු අපි මේ හදාගත්තු video එක export කරගන්නේ කොහොමද කියලා. keyboard එකේ control එකත් එක්ක M ඔබලා අපිට exporting window එක ගන්න පුළුවන්. මුලින්ම අපි බලමු අපිට MP4 type video එකක් ඕන නම් සාමාන්‍යයෙන් අඩු size එකකට එන video එකකට තියෙන්නේ H.264 codec එක හරි H.265 codec එක හරි. මම දැන් use කරනවා H.264 codec එක. මේකදී අපිට එන file එක MP4 එකක්. එතන අපිට preset එකක් දෙන්න පුළුවන්. අපි Facebook එකට හරි YouTube එකට හරි වීඩියෝ හදනවා නම් ඒ වලට වෙනම presets මෙතන තියෙනවා. නැත්නම් අපිට වෙනම high quality 1080p HD එකකට මම මේව කරනවා. ඒතකොට අපේ එන file size එක මෙතන estimated file size කියලා යටින් පෙන්නනවා. ඊට පස්සේ මෙතන අපිට output name එකක් දෙන්න පුළුවන්. output name එක දෙද්දි අපි වීඩියෝ එක serve වෙන්න අවශ්‍ය තැනත් දාන්න පුළුවන් මෙතනින්. මෙතන යටවම් තියෙනවා export video export audio කියලා. අපිට වීඩියෝ එකක් export කරද්දී ඒකේ audio නැතුව export කරනවා නම් මේ ටික එක අයින් කරලා කරන්න පුළුවන්. නැත්නම් වීඩියෝ එක නැති කරලා audio විතරක් කරනවා නම් අපිට වීඩියෝ ටික එක අයින් කරලා කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් තව advanced settings ටිකක් යට තියෙනවා. normally ඔයගොල්ලෝ කරනවා නම් මේවා ගැන එච්චර බලන්න ඕනේ නැහැ. කෙලින්ම මෙතන export button එක ඔයගොල්ලෝ export කරගන්න පුළුවන්. advancedly බලනවා නම් මෙතන අපිට අපේ quality එක තවත් වැඩි කරගන්න ඕන නම් මෙතන තියෙන bitrate settings කියලා. මෙතන target bitrate එක තියෙන 20යි. අපි මේක වැඩි කරගත්තොත් අපේ file size එකත් වැඩි වෙනවා. ඒ වගේම තමයි අපේ quality එකත් වැඩි වෙනවා. bitrate එක වැඩි වෙන්න අපේ video එකේ තියෙන quality එක වැඩි වෙනවා. මේ වගේ ගොඩක් settings තියෙනවා අපිට හදාගන්න. අපි දැනට මේ හදාගත්තු ටිකෙන් export කරගමු. මෙතන යට තියෙනවා import into project කියලා. මේක අපි ටික් කරලා තිබ්බොත් අපේ export වෙන වීඩියෝ එක අපේ project එක ඇතුළට import වෙනවා. ඒක මම දැන් off කරගන්නවා. මෙතන use previews කියන එක මම ඊට කලින් වීඩියෝ එක කියලා දීලා තියෙනවා. මේක අපිට දැන් වැදගත් වෙන්නේ නැහැ. දැන් අපිට තියෙන්නේ මේක export කරගන්න. අපි මෙතන Q button එක ගියොත් අපේ Adobe Media Code එකට මේක Q වෙලා ඒක හරහා අපිට render කරගන්න පුළුවන්. නැත්නම් අපි Premiere Pro එක ඇතුළෙන්ම render කරගන්න ඕන අපිට මෙතන export button එක ඔබලා කරගන්න පුළුවන්.
මේ වගේ පොඩි වෙලාවක් ඇතුළත අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා ඉවර වෙනවා. එක්ස්පෝර්ට් වෙලා ඉවරනාට පස්සේ ඔයගොල්ලෝ MP4 ෆයිල් එකක් බලා ගන්න පුළුවන් අපි එඩිට් කරපු වීඩියෝ එකේ. අපේ Premiere Pro for Beginner series එක මෙතනින් අවසන් වෙනවා. ඊළඟ සතියේ තවත් ටියුටෝරියල් එකකින් හම්බෙමු. ස්තුතියි. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. bell button එක click කරලා දිගටම අපේ ටියුටෝරියල් එක කරන් සිටින්න.